Hi guys, අද අපි ඇවිල්ලා තියෙන්නේ රාජගිරියට කෝටි 27ක ලක්ෂරි ගෙයක් බලන්නයි. මේ තියෙන එන්ට්‍රන්ස් එක දාලා තියෙන හැම ලීයක්ම ටීක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේක ආකිටෙක්චරලි ඩිසයින්ඩ් හවුස් එකක්. ඉන්ටීරියර් ඩිසයිනින් උත් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු ටයිල්ස් තමයි මේ ගෙදර යූස් කරලා තියෙන්නේ. ඔක්කොම වර්ග අඩි 6000ක් තියෙනවා. මේ ගෙදර fully air conditioned. මේක තමයි open kitchen with pantry design එක. හොඳ සීලිං හයිට් එකක් තියෙනවා. මේක තමයි මේ පැන්ට්‍රි එකේ ඩිසයින් එක. ටයිල්ස් එකකට එකක් වෙනස් මේ ගෙදර පාවිච්චි කරලා තියෙන. ඉන්ඩක්ෂන් ස්ටෝව් එකක් තියෙනවා. සාමාන්‍ය වුඩන් පැන්ට්‍රි එකක් වෙනුවට මේකේ ග්ලාස් දාලා තියෙනවා ඩිස්ප්ලේ ඉෆෙක්ට් එකට. මේ තියෙන බැක් යාඩ් එක වෙනම එතන මේඩ්ස් ක්වාටර්ස් එකක් තියෙනවා. ඔයාලට ආවහම බලා ගන්න පුළුවන්. මේ තියෙන වෙට් කිචන් ඒරියා එක ඒක සෙපරේට් කරලා තියෙන්නේ. මෙතන ෆ්‍රිජ් එක දාන්න ඉඩ තියෙනවා. පවුඩර් රූම් එකක් තියෙනවා ස්පෙසිෆිකලි මේ ගෙදරට ආපු ගෙස්ට්ලට යන්න. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් බෙඩ්රූම් එක. බාත්රූම්ස් එකකට එකක තියෙන ටයිල්ස් හරිම වෙනස්. මෙතන බැලුවොත් ටයිල්ස් ජාති තුනක් තියෙනවා. එක ලීෆ් ඩිසයින් එකක්, ට්‍රයැන්ගියුලර් ඩිසයින් එකක්. දැන් අපි බලමු උඩ තට්ටුවට ගිහිල්ලා හොඳ ඉඩක් තියෙනවා පඩිපෙළේ. මේක තමයි උඩින් පේන විදිහ ඔයාලට ෂැන්ඩලියර්ස් තුනයි ඩයිනින් ඒරියා එකත් එක්ක. මේ තියෙන්නේ හැමෝම බලාගෙන ඉන්න මාස්ටර් බෙඩ්රූම් එක. කබඩ්ස් දෙපැත්තට දෙකක් තියෙනවා for him and for her. දිග අතට තමයි තියෙන්නේ. මේක හරිම ස්පේෂියස්. ඔයාලට වොචස් දාන්න, ටයි දාන්න මේ වගේ වෙනම ඒරියාස් දෙකක් තියෙනවා කබඩ්ස් දෙකට. මේක තමයි මාස්ටර් බෙඩ්රූම් එකේ තියෙන වොෂ්රූම් එක. ඒකට රොයල් ටච් එකක් තියෙනවා, බාත් ටබ් එකක් තියෙනවා. මේ බලන්න ඉටාලියන් රොයල් ටච් එකක් තමයි තියෙන්නේ. මේ අනිත් කාමරේ මේකේ ඉස්සරහට මුහුණලා තියෙන්නේ බැල්කනි ස්පේස් එකක් තියෙනවා. මේ තියෙන කාමරේ වොෂ්රූම් එක ටයිල්ස් අගේන් ජාති තුනක් දාලා තියෙනවා. මේ මුළු ෆ්ලෝර් එකටම කාමර තුනක් තියෙනවා ස්පේෂියස්. මේ තියෙන්නේ වොෂ්රූම් එක. මේක මොසැයික් ටයිල් එකක්. මේක තමයි ඒ කාමරේට එන ටෙරස් ඒරියා එක. හොඳ සීලිං හයිට් එකක් තියෙනවා. ඒක ආයෙත් කියන්න ඕනේ. මේක තමයි රූෆ් ටොප් ඒරියා එක. පූල් එකක් තියෙනවා. එහෙම්මම තියෙන්නේ එන්ටර්ටේන්මන්ට් ඒරියා එක. මේක සීටිං ඒරියා එක වෙන්න පුළුවන්. ඔයාලගේ එන්ටර්ටේන්මන්ට් ඒරියා එක කරගන්න පුළුවන්. තව මේ තට්ටුවට තව කාමරයක් තියෙනවා. වොෂ්රූම් එකක් වෙනම තියෙනවා. අපි බලමු. මෙතන ඇටික් එකක් තියෙන උඩ තට්ටුවේ හරියට බැලුවොත්. මේක තමයි තියෙන කොමන් වොෂ්රූම් එක මේ ෆ්ලෝර් එකට. And pool එක හොඳ විව් එකක් තියෙනවා. ඔයාලා කැමති නම් අපිට දැන්ම DM කරන්න, කතා කරන්න, මේ ගෙදර බලන්න එන්න. Thank you for watching. Bye.